කුරුණෑගල මේ වගේ වොෆල්ස් කන්න පුළුවන් තැනක් තියනවද? ඔව්, එන්නකෝ මං ඔයාලව එක්කගෙන යන්න. ලොකේෂන් එක කියන්නම් මං. ඊට කලින් අපි මේ ගත්ත දේවල් try කරලා ඉමු. මේ වගේ ප්‍රයිසස් නම් මං අන්තිමටම දාලා තියෙනවා. මේක බ්ලැක් කරන්ට් ස්ලෂි එකක්. ඒක මාරම රිෆ්‍රෙෂින්, හරිම රසයි. හැබැයි සීනි රස චුට්ටක් මට නම් වැඩි. හොට් ඩොග් එක පර්ෆෙක්ට්, මාරම රසයි. බන් එක අලුත්, හරිම පිරිසිදුවට පිළිවෙලට හදලා දෙනවා. දැන් අපි යමුකෝ තරඟේ වීරයාට. මට නම් ළමයි මේ ෆස්ට් ටයිම් තමයි කුරුණෑගල මේ වගේ විදියට වොෆල් එකක් කන්න හම්බුනේ. ඔයාලට පෙනුමෙන්ම පේනවනේ ඒක කොච්චර රසැත්ද කියලා. පෙනුම විතරක් නෙමෙයි රසත් හරිම රසයි. ඔයාලා අනිවාර්යෙන්ම ඇවිල්ලා try කරන්න ඕනි තැනක් තමයි මේක. වොෆල්ස් නම් එයාලගේ ෆ්ලේවර්ස් තුනයි තිබුණේ. ඔයාලා කැමති එකක් අරගෙන try කරන්න පුළුවන්. මේ තැන කොහෙද කිව්වොත් කුරුණෑගල නිගම්බු රෝඩ් එකේ ඔයාලා දන්නව නේද ටයිනි ටොක්ස් එක. අන්න ඒකෙන් තමයි මේක කරන්නේ. එතනම තමයි මේක තියෙන්නේ. හොයාගන්න නම් හරිම ලේසි. එහෙනම් මාවත් ෆලෝ කරන් යන්න. මම ගිහින් එන්නම්. බයි..